Hello everyone. දැන් අපේ WhatsApp group එකේ අදත් අපේ client කෙනෙක් යවවත් කලින් ක්‍රීමක් කරලා තියෙනවා. එයා කෙස් හිටවල මාස 6ක් වෙනවා. දින 180ක්. ඉතින් දැන් එයාගේ හොඳට ඉස්සරහා වැවිලා. ඇත්තටම මාස 6ේදී කෙස් වැවෙනවා. ඒ කියන්නේ 60ක් වගේ ඇවිල්ලා තියෙන්නේ මේ. හැබැයි ඒත් 60 කිව්වට අපි කරන්නේ සෆාය තාක්ෂණයෙන් නඟක් ළඟ කෙස් හිටවන ඉඳලා ඒ අවසාන පෙරේ 60 වුණත් ලස්සනයි. අලංකාරය ලොකු වෙනසක් වෙනවා. ඒකත් එක්කම එයා මාසපතා අපේ මොස්ටර් එක කරගන්නවා Finasteride ද්‍රාවණය නොමිලේ එකකින් තියෙන කෙස් වල පැවැත්මක් තියෙනවා තියෙන ඉතුරු හරිය කෙස් යන එක නතර වෙනවා. ඉතින් ඒකත් එයා කරනවා. ඒකත් ඊටාම වාස්දායක දෙයක්. මොකද ඒකෙන් කෙස් කල්බ ආරක්ෂා කරගන්න පුළුවන්. සයිඩ් ඉෆෙක්ට්ස් මොනවාක්වත් නැහැ. ඒ බෙහෙත් පිටරටින් ගෙන්න ගන්න පුළුවන්. අපෙම ගන්න ඕනේ නැහැ. අපි කවදාකවත් කාටවත් අපෙන් ඇවිල්ලා කරගන්නේ කියන්නේ නැහැ. පිටරටින් ගෙන්න ගන්න ඉන්ටර්නෙට් එකේ තියෙනවා. හොයන්න ඕනේ Finasteride 0.25. සමහර Finasteride වල මිනොක්සිල් තරම් වෙයි. මිනොක්සිල් හොඳ බෙහෙතක් නෙවෙයි. ඒක ලංකාවේ හුඟ දෙනකොට කෙස් යනවා නම් ඒක ලියනවා. නමුත් ඒ බෙහෙත කාලයක් කරගෙන නැවතුවම තියෙන කෙස් ටික සේරම ආයෙත් හැලෙනවා. තිබුණාට වැඩිය හුඟක් හැලෙනවා. ඉතින් ඒ බෙහෙත ඒ පැත්තෙන් ඉතා දරුණුයි. අනිත් එක මේ සයිඩ් ඉෆෙක්ට්ස් තියෙනවා. ඒ කියන්නේ කුරුල්ලා එනවා, ඉස්සොරි එනවා, ඔළුව වේලෙන ගතියක් තියෙනවා. දවස් දෙපාරක් දාන්න 3 දින පුතා දවස් දෙපාරක් දිගටම දාන්නත් ඕන මිනොක්සිල් එක. ඉතින් ඒක පාවිච්චි කරන්න එපා. ගන්න Finasteride 0.25 ද්‍රාවණය. ටැබ්ලට් එකක් නෙවෙයි. ටැබ්ලට් එක 1 මිලිග්‍රෑම් ඉන්නේ ප්‍රොපීසියා කියලා තමයි පිටරට පුනන්නේ. ඒක ගන්නත් එපා. ඒකේ සයිඩ් ඉෆෙක්ට්ස් වැඩි. ඉතින් හැබැයි එහෙම ඕනේ නැහැ. අපෙන් නොමිලේ ඇවිල්ලා ඔක්සිජන් එක හරහා මාසපත කරගන්නත් පුළුවන් අපේ ක්ලයන්ට්ස්ලට. ඉතින් කෙස් යනවා නම් කෙස් සම්බන්ධ ගැටලු තියෙනවා අපිට අමතන්න අපි සහාය වෙන්නම්. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.